ඉතින් සමහරක් වෙලාවට මැෂින් එක පාවිච්චි කරගෙන යනකොට ඇති වෙන ප්‍රශ්නයක් තමයි මැෂින් එක පාගලා මහන කෙනාට එහෙම නැත්නම් මෝටරේදී වුණත් දැනෙනවා මැෂින් එක තදයි කියලා. ඉතින් ඒ වගේ වෙලාවට අපිට බලලා ලේසියෙම නිවැරදි කරගන්න පුළුවන් දෙයක් තියෙනවා. බලන්න මේ හෑන්ඩ් වීල් එක ඇතුළට නූල් ලෙතිලාද කියලා. ගොඩක් වෙලාවට මැෂින් එක හිර වෙනවා මේ හෑන්ඩ් වීල් එක ඇතුළට නූල් ලෙතුනහම. ඒක වෙන්නේ අපි මහනකොට නූල් කෝන් එක හරියට ක්‍රමවත් විදිහට තියාගත්තේ නැත්නම් නූල ඇවිල්ලා මේක ඇතුලේ පැටලිලා හිර වෙන්න පුළුවන්. මැෂින් එක උඩ තියාගන්න නූලක් පොඩි නූල් කෝන් එකක් බොබින් එකක් මැෂින් එක උඩ තියාගෙන ඉඳලා ඒක මෝටර් බෙල්ට් එක හරහා හරි එහෙම නැත්නම් පාගල බෙල්ට් එක හරහා හරි ඇවිල්ලා මේ රෝදේ ඇතුළට හිර වෙනවා. ඒතකොට අපිට මැෂින් එක පාගන්න බෑ, හරි අපහසුයි. ඉතින් ඒ වගේ වෙලාවට ඒක ලේසියෙන්ම ඕගලන් නිවැරදි කරගන්න පුළුවන්. ගලවන්න ඇනේ ස්ටොප් මෝෂන් ඇනේ ගලවලා ස්ටොප් මෝෂන් වීල් එක ගලව ගන්නවා. ඊට පස්සේ බලා ගන්න, වට්ටා ගන්න එපා. ගලවනකොට පරිස්සමෙන් ගලවන්න. මේ ස්ටොප් මෝෂන් මේ වොෂර් එක තියෙන පැත්ත හරියට මතක තියාගන්න. මම මේ ස්ටොප් මෝෂන් වොෂර් එක හයි කරන විදිය ගැන වීඩියෝ දෙක තුනකම කියලා දීලා තියෙනවා. ඒක නිසා මම මෙතනදී වීඩියෝ එක දික් වෙන නිසා ඒක ගැන කියන්නේ නැහැ. ඕගොල්ලන්ට ඒක සවිස්තරාත්මකව ස්ටොප් මෝෂන් වොෂර් එක සහ ස්ටොප් මෝෂන් වීල් එක හරියට හයි කරගන්න. ඉතින් බොබින් නොතනකොට බුරුල් කරගන්නත්, මහනකොට තද කරගන්නත් පුළුවන් විදිහට හයි කරගන්න විදිය ගැන කරපු වීඩියෝ එක බලන්න මිස් වෙච්ච අය. ඉතින් හරියට බලා ගන්න ඔයාලට පහසුයි. මොකද මේක වොෂර් එක හතර පැත්තකට හයි කරන්න පුළුවන් නේ. කට්ට දෙක එළියට ඉන්න විදිහට, පොඩි කට්ටේ උඩට හිටින විදිහටත්, කට්ට දෙක උඩට හිටින විදිහට, මැද්දේ කට්ට දෙක ඇතුළට හිටින විදිහටත්, ඒ වගේම මැද්දේ කට්ටේ දෙක ඇතුළට හිටින විදිහට, උඩ කට්ට දෙක උඩටත්, උඩ කට්ට දෙක යටටත් ඒ විදිහට හතර පැත්තකට හයි කරන්න පුළුවන් කියලා ඒ වීඩියෝ එකේ පැහැදිලිව තියෙන එක බලන්න. ඉතින් ඒ විදිහට try කර හයි කරන්න ඕනේ නැහැ. වීල් එක ගලවනකොට බලාගත්තොත් හරියට කොයි පැත්තටද හිමින් සැරේ ගලවන්න මේක වැටෙන්නේ නැහැ. ස්ටොප් මෝෂන් වොෂර් එක කොයි පැත්තටද තියෙන්නේ කියලා හරියට බලා ගන්න. බලාගෙන ඒ පැත්ත මාරු වෙන්නේ නැති වෙන්න එහෙම්මම අරගෙන තියාගන්න ටේබල් එක උඩින් තිබිච්ච පැත්තම. ඒතකොට ඔයාලා හයි කරනකොට ලේසියි. ඊට පස්සේ ගලවන්න හෑන්ඩ් වීල් එක. හෑන්ඩ් වීල් එක ගලවලා පැත්තට තිබ්බහම ඔයගලන්ට පේනවා හෑන්ඩ් වීල් එකේ බුෂ් එක. දැන් හෑන්ඩ් වීල් බුෂ් එක මේ සික්සැක් මැෂින් වල නම් තියෙන්නේ මේ විදිහට ඇන දෙකකින් හයි කරලා. නමුත් සමහරක් මැෂින් වල මේකට පින් එකක් ගහලා තියෙනවා. ඒ පින් එක ගහලා තියෙන ලාවට අපිට පුළුවන් පින් එක බලපුවාම පේනවා අපිට ගහලා තියෙන පැත්ත. ඒ කියන්නේ මේ පැත්තෙන් ඇතුල් කරලා තියෙන්නේ කියලා. එතකොට අපිට අනිත් පැත්ත කරකවලා පින් එකේ මේ පැත්තෙන් මොකක් හරි තව පින් එකක් තියලා ඒ පින් එකට තට්ටු කරලා ගලව ගන්න පුළුවන්. ගලවලා මේ බුෂ් එක එළියට ගන්න පුළුවන්. ඒක මම වෙනම normal machine එකකදී පෙන්වන්නම්. සික්සැක් machine එකේදී අපිට කරන්න තියෙන්නේ දැන් අපි hand wheel එක ගාලා ඉවරයි. මේකේ තියෙනවා ඇන දෙක. මේ ඇන දෙකෙන් තමයි hand wheel එක හයි වෙලා තියෙන්නේ. එතකොට අපි කරන්නේ මේ hand wheel එකේ ඇන දෙක බුරුල් කරනවා. බුරුල් කරලා මේක ටිකක් තදයි. ඒකටම හරියන ස්ක්‍රූ පුනියන පාවිච්චි කරන්න ඕනේ. මේ වගේ දේවල් කරනකොට දැන් බලන්න මම ස්ක්‍රූ පුනියන් දෙකක් දැම්ම. මේ දෙකටම අහු වුණේ නෑ. මේකට තමයි අහු වෙන්නේ. ඒක නිසා ගොඩක් වෙලාවට මේ වගේ වැඩ කරනකොට තමන් ළඟ තියෙන මොකක් හරි එකකින් try කරන්න එපා. හොඳ tool ළඟ තියාගන්න. දැන් හරි hand wheel එක ගාලා අතර ගන්න පුළුවන්. ඒතකොට hand wheel එකත් එක්ක තියෙන ප්ලාස්ටික් වොෂර් එක ඒ දෙකත් පැත්තකින් තිබ්බා. ඊට පස්සේ අපි බලනවා මෙතන තියනවාද කියලා මොනවද හිර වෙලා. දැන් මේකේ නෑ. මේක හිර වෙච්ච නැති මැෂින් එකනේ මම ඔයගොල්ලන්ට පෙන්නන්න ඕන නිසානේ ගත්තේ. ඊට පස්සේ මේක පොඩ්ඩක් කරකවලා බලලා මෙතන තියෙන කුණු ටික, එතිලා තියෙන නූල් ටික අයින් කරා. නැවත වරක් වොෂර් එක ඇතුළට දැම්මා. ඊට පස්සේ මෙතන වැදගත් මේකේ තියෙනවා මේ ඇන දෙකෙන් එක ඇණයක් තියෙනවා උලට තියෙන. මේ ඇන දෙකෙන් එක ඇණයක් තියෙනවා. එකක් ප්ලැට් එකක් උල්. දැන් මේ තියෙන්නේ ප්ලැට් ඇණේ. ඊට පස්සේ මේකේ අනිත් ඇණේ තියෙනවා. ඒ ඇණේ උල් ඇණයක්. මේ තියෙන්නේ උල් ඇණේ. එකක් උල් එකක් ප්ලැට්. මේ තියෙන්නේ ප්ලැට් ඇණේ. මේකේ තුඩ උලක් වගේ තමයි තියෙන්නේ. එතකොට අපි හැම වෙලෙම මේක හයි කරනකොට ඒ උල් ඇණේ තියෙන ඇණය හයි කරන්න විශේෂ තැනක් තියෙනවා. නැත්නම් ඔයා මහනකොට මේක බුරුල් වෙනවා. ඒක නිසා අපි හැම වෙලේම හයි කරන්න ඕනේ ඒ උල් ඇනේ මේ
මැෂින් එකේ ෂාෆ්ට් එකේ තියෙන කට් එකට. මම ඔබට දැන් ඒක පෙන්නන්න මම නැවතත් යන දෙක හයි කරගත්තා. ඊට පස්සේ මේ බලන්න. මේකේ තියෙන ගෲ එකක්. සුද්ධ කරේ නෑ මැෂින් එක මම උනට පෙන්නන්න ඕන නිසා. දැන් කොහොමද දිගටම මම මේකේ මැෂින් එකේ හැමදේම පෙන්නන නිසා කොහොමද තිබ්බ කොහොමත් ඒතර සුද්ධ වෙනවා. මෙතින් මැෂින් එකේ මේ කට් එකක් තියෙනවා. මේකේ තියෙනවා ගෲ එක. ඉතින් පේනවාද ඉස්සලා පෙවුනේ නැත්තම් දැන් පේන්නේ මේ කට් එක තියෙනවා. ඒ කට් එකට දාන්න ඕනේ අපි අර මම පෙන්නපු ඉස්සෙල්ලා පෙන්නපු උල්ලැණිය. එතකොට අපි තෝරගන්නවා කොතනද උල්ලැණිය තියෙන්නේ කියලා. උල්ලැණිය තියෙන්නේ මෙතන. ඒ උල්ලැණිය මේ කට් එක ඇතුළට තමයි රිංගවන්නේ. ඊට පස්සේ නැවතත් අපි මේ ඇන තද කරනකොට මැෂින් එකේ වම් පැත්තෙන් ඇඟිල්ල දාලා මේන් ෂාෆ්ට් එක එහා පැත්තෙන් ඉවර වෙන තැන තියෙනවනේ මෙතන. එතනින් ඇඟිල්ල දාලා මේ පැත්තට තල්ලු කරගෙන මේක මේ පැත්තට තල්ලු කරලා ඉස්සෙල්ලාම තද කරන්නේ මේ උල්ලැණි. උල්ලැණේ සාමාන්‍ය ප්‍රමාණයට තද කරනවා. නැත්තම් මැෂින් එක හිර වෙනවා. ඊට පස්සේ තද කරනවා ෆ්ලැට් ඇණි. ඊට පස්සේ නැවත වරක් උල්ලැණේ තද කරනවා. නැවත වරක් ෆ්ලැට් ඇණිය තද කරනවා. මොනම වෙලාවකවත් මැෂින් වලදී ඇන දෙකක් හෝ තුනක් තියෙන තැන්වලදී එක ඇණයක් එකපාර සම්පූර්ණයෙන් තද කරන්න එපා. එතකොට අයි අදාළ පාර්ට් එක හැරිලා හිර වෙනවා. ඒක නිසා භාගයට ඇණි තද කරලා ඊළඟට අනිත් ඇණි තද කරලා තමයි සම්පූර්ණයෙන්ම තද කරන්නේ. හරි. දැන් ඔයාලට තේරෙයි මැෂින් එකේ එතන නූල් හිර වෙලා තිබ්බනම් මැෂින් එක බුරුල් වෙනවා. ඊට පස්සේ අපි නැවත වරක් හෑන්ඩ් වීල් එක මැෂින් එකට දාගන්නවා. දාගෙන වොෂර් එක ඉස්සෙල්ලා මතක තියාගත්තා තිබුණ පැත්ත ඒ පැත්තට දැම්මා. ඊට පස්සේ ස්ටොප් මෝෂන් වීල් එක හයි කරා. ස්ටොප් මෝෂන් ස්ක්‍රූ එක හයි කරා. හරි. ඊට පස්සේ අපි කරකෝල බලනවා. බුරුල් කරාම කැරකිනවද? තද කරලා බලනවා හොඳට තද වෙනවද? හරි. දැන් ඔන්න මැෂින් එක හිර වෙන එක හේතුවක් හදාගන්න විදිහ ගැන කියලා දුන්නා. මම මේ වගේ තවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනින් ඕගොල්ලෝ හම්බෙන්න එනවා. channel එක subscribe කරන්න, bell icon එක click කරන්න. ඔයාට මේ වීඩියෝ වලින් වැඩක් වෙනවා නම් ඔයාගේ යාළුවොටත් පේන්න මේ වීඩියෝ එක share කරන්න.